සංඝ කියන වචනේ පින්වතුනි අපි සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ යනවනේ නේද? ඒ සරණ යනකොට ථේරවාදී විවරණය තමයි සංඝ කියන එකට ඇතුළත් වන්නේ මාර්ගඵලලාභී උපසම්පදා සීලයට පත්වෙච්ච පිරිස. උපසම්පදා සීලයට කියන තව වචනයක් තමයි ලෞකික අදි සීලය. ඒ කියන්නේ අහලා තියෙන අදි සීල සංඛ්‍යාත උපසම්පදාව කියලානේ උත්සව තියන්නේ නේ. දැකලා තියෙන්නේ. ඒක තමයි සීලයන් අතර ඉහළම සීලය. යම්සේ සියලු පර්වතයන්ට මහා මේරුව උසස් වන්නාසේ සියලු ආලෝක ප්‍රභවයන්ට සූර්යයා උත්තම වන්නාසේ සියලු සීලයන්ට ශ්‍රේෂ්ඨ වන්නේ අදි සීලය. උත්තම අධික ශ්‍රේෂ්ඨ සීලය අදි සීලය. ඒ අදි සීලයට પ્રાપ્ત වූ මාර්ගඵලලාභී යමෙක් වේනම් එනම් මාර්ගඵලලාභී භික්ෂුවක් ඕ භික්ෂුණියක් වේනම් ඒ තමයි සංඝ කියන කුලකය. අප සරණ යන්නේ මේ පිරිස. ගිහි කෙනෙක් මාර්ගඵලලාභී වුණත් සංඝ ගණයට ඇතුළත් වන්නේ නැහැ. හැබැයි උපසම්පදා සීලයේ රකින්න සීලවන්ත භික්ෂුවක් පෘථග්ජනව සිටියත් පරියායෙන් සංඝ සංඛ්‍යාවට ඇතුළත් වෙනවා. ඒ නිසා මතක තියාගන්න සංඝ භාවයට පැමිණීමට තියෙන ප්‍රධානතම පරියාය නිෂ්පර්යාය දෙකම එකතු කරාම ප්‍රධානතම සාධකය උපසම්පදා සීලයට පැමිණ තිබීම. හැබැයි ආර්ය සංඝ භාවයට පැමිණෙන්නේ මාර්ගඵල අධිගමනය. මේක තමයි තිසරණයේ යටතේ සංඝයාගේ නිර්වචනය. හැබැයි මේක ටිකක් වෙනස් වෙනවා. මම මාතෘකා වශයෙන් තබපු රතන සූත්‍ර දේශනාවේදී. එතනදී සංඝ වන්නේ මාර්ගඵලලාභී ඕනෑම කෙනෙක්. යේ පුද්ගලා අට්ඨ සතම් පසත්තා කියන වචනය අපි ක්‍රම දෙකකට නිර්වචනය කරනවා. සතේහි පසත්තා අට්ඨ සත්පුරුෂයන් විසින් බුද්ධ ආදී මහෝත්තමයන් විසින් ප්‍රශංසා කරනු ලැබූ පුද්ගලයෝ 8 දෙනා. එහෙම නැත්නම් අට්ඨ සතම් පසත්තා ප්‍රශංසා ලැබූ පුද්ගලයෝ 108 දෙනා. 108 දෙනාට ඇතුළත් වෙනවා පින්වතුනි සුද්ධාවාස තලවාසී බ්‍රහ්මයෝ පවා. එනිසා මතක තියාගන්න රතන සූත්‍ර දේශනාවේ එක පරියායකදී ගිහි පැවිදි බෙහෙදයකින් තොරව මාර්ගඵලලාභී සියලුම ආර්යෝ ඇතුළත්. හැබැයි අපි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි කියලා සරණ යනකොට ථේරවාදී ආචාර්යවරුන්ගේ නිර්වචනය එතන ඇතුළත් වන්නේ උපසම්පදා සීලයට පැමිණි මාර්ගඵලලාභී උතුමන් පරියායෙන් පෘථග්ජන උපසම්පදා භික්ෂුණුත් ඇතුළත්. මේ තමයි සංඝ කියලා කියන්නේ.